LSC හෂා බ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ YouTube වීඩියෝ එකට views මදිද? එහෙම නැත්නම් subscribe line නැද්ද? views හැදෙන්නේ නැද්ද? ඉතින් ඒකට හොඳම solution එකක් තමයි මේක free solution එකක්. ඉතින් ඔයා පාවිච්චි කරන Instagram TikTok වගේ app වලින් social media වලින් ඔයාලට මේක ලබා ගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් මේ TikTok එකනොයි Instagram එකනොයි කොහොමද මේක කරගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. අද මම ගෙනල්ලා තියෙන්නේ TikTok Instagram හරහා ඔයාගේ YouTube channel එකට කොහොමද කට්ටිය ගෙන්න ගන්නේ කියලා. ඉතින් මේකේ සරල දෙයක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම ඔයාගේ TikTok account එකට යන්න. TikTok account එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාගේ edit profile කියන තැනට ඇවිල්ලා අන්න එතනින් edit profile කියන එක උඩ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවාම ඔයාට මෙන්න මෙතන යට ඔයාට පේනවා YouTube කියලා. අන්න එතනට ඔයාගේ channel එකේ මේක මම දාලා තියෙන හින්දා මට පෙන්නනවා. ඔයාගේ channel එකේ link එක දාන්න. link එක දාලා මේව කරන්න. එතකොට ඔයාගේ username එක මෙන්න මේ විදිහට වැටෙනවා. ඒ වැටුනහම ඔයාට මෙන්න මෙතන පේනවා YouTube badge එක මෙතන පෙන්නනවා. ඉතින් මම ගොඩක් දේවල් ගොඩක් කරලා තියෙන්නේ short පොඩියට වීඩියෝ එක හදා ගන්නවා. ඒ කියන්නේ ඔයා හදන දිග වීඩියෝ එකෙන් පොඩි ෂෝට් කැලක් හදාගෙන ඒක TikTok එකට දාන්න. ඒක TikTok එකට දාන්න. ඒක දානකොට මෙන්න මේ විදිහට පොඩි දෙයක්ත් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට හදාගෙන තියෙනවා TikTok profile එකේ YouTube channel එකේ link එක ඇති. ගිහින් බලලා subscribe පාරක් දාන්න. ඔන්න ඒ වගේ දෙයක් ඒ වගේ දෙයක් එක්ක මෙන්න මේ විදිහට ඒකට අදාළ keywords දාලා TikTok වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඊට අමතරව Instagram එකෙත් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ Instagram profile එකට එන්න. එතන edit profile කියන එක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඔයාට වෙන්න මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහාට යනකොට link කියලා තැනක්. අන්නේ link කියන තැන උඩ වෙන්න මෙතන ඊතලයේ උඩ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් එතන තියෙනවා ඔයාගේ link එක දාන්න තියෙන තැන. ඉතින් අන්න ඒ විදිහට තමයි ඒකෙත් කරන්න. මේකෙත් ඔයා කරන්න ඕන ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට මෙතන TikTok කියන කැල් අයින් කරලා දාලා Instagram දාලා මේ විදිහට keywords ටික දාලා ඔයා මේක අප්ලෝඩ් කරන්න. එතකොට ඔයාට වෙනදාට වඩා කට්ටිය ඔයාගේ ඔය පොඩි වීඩියෝ එකට එනවා. ඒ කියන්නේ ඒකට හිතන්නකෝ ඔයා 100 දෙනෙක් බැලුවා කියලා. 100 දෙනෙක් බැලුවා නම් ඒකෙන් අඩුම තරමේ 10 දෙනෙක් හරි ඔයාගේ වීඩියෝ ඔයාගේ YouTube channel එකට යාලා log වෙලා අනිවාර්යයෙන්ම බලනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ විදිහට දාලා තියාගන්න. අනිවාර්යයෙන්ම ඔයාට පොඩි වෙනසක් දැක ගන්න පුළුවන් ඒ views එන ප්‍රවණතාවය වැඩි වෙයි. ඒ වගේම තමයි අල්ලුනේ ඔයාට තව දෙයක් කියන්න ඕන. ඔයාට channel එකේ link එක ගන්න phone එකේ app එකකින් ලේසිම තැන තමයි මෙන්න මෙතනට ඔයාගේ channel එකට යන්න. channel එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන පොඩි ඉතලේ එතන ඔයාට මෙන්න මේ වගේ යට තියෙනවා ඔයාගේ link එක. ඒක මෙන්න මේ විදිහට copy කරගත්තා. ඒක copy කරගෙන අර ඔයාගේ channel එකට ගිහිල්ලා දාන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම මෙච්චරයි කියලා දෙන්නේ. ඉතින් මම තව දෙයක් කියන්න ඕන. මම මේකේ වීඩියෝ එකේ link එක දාන්න එපා කියලා කිව්වා. ඒ කියන්නේ වීඩියෝ එකේ link එක දාන්න එපා. මොකද TikTok එකේ link support වෙන්නේ නැහැ. ඒ වගේම මේකේ Instagram වල නම් support වෙනවා. ඒ වුණාට TikTok එකේ support වෙන්නේ නැහැ. ඒ හින්දා අපේ link නොදා අපේ profile එකට අපේ channel එක link කරලා තියන්න. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් මේක තමයි කතා කරන්නේ. ඉතින් ඔයාලට තාම මොන හරි දැනගන්න දෙයක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම උපරිම සහයෝගයක් දෙනවා. අපේ subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඔයාලට සුබ දවසක්.